සියලුම දෙනාට ආයුබෝවන්. අදත් පිළිගන්න SLDM YouTube channel එකට. අද කතා කරන්නේ binance learn and earn quiz එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ quiz එක කරන්නේ කොහොමද සහ තියෙන date එක තියෙන වෙලාව කරනවා නම් අනිවාර්යෙන් කරගන්න ඕන. ඔයාලා ලොකු crypto ප්‍රමාණයක් free ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක බලලා කරන විදිය බලා ගන්න. ඉතින් කරන්න තියෙන steps ටික මම කියන්නම්. ඉතින් ඒ වෙලාවට මේවා බල ඉන්න වෙලාවක් නැහැ. ඒ නිසා මේක දැන් බලලා හරියට හදාගෙන හිටියොත් ඒ වෙලාවට ඉක්මනට කරලා ඉවරයක් කරන්න පුළුවන්. ඉතින් මේක වැදගත් විස්තර ටිකක් තියෙනවා. විස්තර ටිකත් වීඩියෝ එකේ කතා කරනවා. මොකද හැමෝටම කරගන්න බෑ මේවා. හේතුව දන්නේ නැතිකම සහ කියන්නේ දන්නවා ඒ වුණාට කරන්න දන්නේ නැති ඒ කියන්නේ ආන්සර්ස් ටික ගන්න ඕනි ඉක්මනටම. ඒ වගේම තව ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම පොඩි වෙලාවකින් කරන්න ඕනි. ඒ ඩීටේල්ස් ටිකේ කතා කරනවා ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද කරන්න කියලා ඉක්මනට. ඒක නිසා වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. බලලා ඔයාලා අනිවාර්යෙන් මේක කරගන්න. ලින්ක් එකක් කියන්නේ මම මේකේ ලින්ක් එකක් මොකුත් දාන්නේ නැහැ. ඔයාලට Binance account එකක් නැති අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් Binance account එකකුත් හදාගන්න. මගේ profile එකේ දාලා තියෙනවා Binance account එකක් හදන විදිය කියන සම්පූර්ණ වීඩියෝ එකක්. හරි. ඒක බලලා Binance account එකක් නැති අය Binance account එකකුත් හදාගන්න. එහෙනම් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. එතකොට ඔයාලා Binance account එකක් තියෙන අය දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ වගේ බෑන එකක් එනවා for all Binance users කියලා LDO token එකයි WOD token එකයි WO token එකයි QI token එකයි. ඉතින් ඔන්න විදියට මෙන්න මේ විදියට බෑන එකක් ප්ලේ වෙනවා ඇති. ඔයාලට මේක බලා ගන්න පුළුවන් ඔයාලගේ Binance app එකෙන් හෝ නැත්නම් ඔයාලගේ PC එකකින් හරි lap එකකින් හරි ගිහිල්ලා මෙන්න මේ විදියට බෑන එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් ඊට කලින් මතක් කරන්න තියෙන්නේ ඔයාලා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එකට subscribe කරලා support එකක් දෙන්න. හරි. ඉතින් මෙන්න මේක තමයි Binance ලගේ අලුත්ම event එක. එතකොට මේක තමයි learn and earn quiz එක. හරි. එතකොට මම මේ banner එක මෙන්න මෙහෙම click කරගන්නවා. banner එක click කරගත්තාම කෙලින්ම යන්න අපේ page එකට. ඉතින් මම මේක ගැන ඉස්සෙල්ලාම කියලා ඉන්නම් announcement එක ගැන. ඉතින් මේක තමයි මෙයාලගේ announcement එක. මෙතන තියෙන learn and earn receive free crypto by completing courses and quizzes 2022 10 19 කියන්නේ මේ මාසේ 19 කියන්නේ අද 17යි. එතකොට හෙට නෙවෙයි අනිද්දා තමයි මේක තියෙන්නේ. එතකොට මේකෙදී ඔයාලට හම්බෙන cryptos වල අපි බලමු මේකේ වටිනාකමක් මෙයාලා දාලා තියෙනවද කියලා. ඉතින් follow Binance කියලා තියෙනවා. ඉතින් මේක ඔයාලට මේ banner එකේම බලා ගන්න පුළුවන් for all Binance users කියලා තියෙනවා. ඒ කියන්නේ පරණ දායද අලුත් අයද එහෙම කියන්නේ කරන හැමෝටම හරියට කරවුවොත් හැමෝටම මේ quiz එකෙන් earn කරන්න පුළුවන්. එතන මෙතන තියෙන activity period එක 10යි 19. ඒ කියන්නේ 19 වෙනිදා 9 කියන UTC time එකකින් 9 UTC time එක කියන්නේ එතකොට අපිට මේක වෙනදා වගේ time එකක් නෙවෙයි තියෙන්නේ. 9ට පැය 5මාරක් එකතු වුණාම දෙක හමාර ඒ කියන්නේ දවල් දෙක හමාර වගේ ටයිම් එකකට තමයි එතකොට මේක අපිට සෙට් වෙන්නේ. එතකොට 26 19 වෙනිදා 26 වෙනිදා 9 UTC කියන ටයිම් එක වෙනකන් යනවා කියලා මෙයාලා කියනවා. ඔයාලා දන්නවා කොච්චර මෙච්චර ටයිම් එකක් යනවා කිව්වත් වෙන මේ ටයිම් එකෙන් විනාඩි 5ක් 4ක් 5ක් වගේ ඇතුළත මේක සම්පූර්ණයෙන්ම ක්ලියර් වෙලා යනවා. කියන සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. හරි. ඊට පස්සේ අලුත් account හදාගන්න අයට මේක කරගන්න පුළුවන් අවස්ථාවක් හම්බ වෙනවා. හැබැයි ඉතින් මෙන්න මේ ටයිම් එකේ තියෙන නිසා පුළුවන් තරම් ඉක්මනට මේක දාපු ගමන් කරන්න රෙඩි වෙලා ඉන්න ඕනේ. හරි. මෙතන තියෙනවා KYC verification එක සම්පූර්ණ වෙලා තියෙන්න ඕනේ ඔයාලගේ account එකේ. ඒ වගේම මෙයාලා කියලා තියෙනවා මෙන්න මේ read articles and මෙන්න මේක click කරලා ඔයාලට මෙයාලගේ මේ quiz වලට answers මෙන්න මේවා කියවලා තමයි ගන්න කියලා තියෙන්නේ. ඉතින් මම අපේ channel එකේ තියෙනවා ඔයාලා දන්නවා අපේ Telegram channel එක. channel එකේ link එකත් පහළ description එකේ තියෙනවා. මේකට join වෙන්න join වෙලා නැති අය මේකට තමයි මම answers දාන්නේ SLDM ශ්‍රී ලංකා සිංහල කියලා. මේකට join වෙලා නැති අය තාම join වෙන්න මම මේකට තමයි මට answers ටික නැත්නම් උත්තර ටික මේකට දෙන උත්තර ටික හම්බෙච්ච ගමන් මම මෙන්න මේ group එකට දාන්නේ. මොකද මට වීඩියෝ එකක් කරලා මේකේ උත්තර ටික පෙන්වන්න බෑ. මොකද ඒක එච්චර සාර්ථක දෙයක් නෙවෙයි. මොකද එතකොට ඔයාලට බලා ගන්න විදිහක් නැහැ. ඔයාලා answers දෙද්දි. ඒක නිසා පුළුවන් තරම් ඔයාලා මෙයාකට join වෙන්න. මම මේකට තමයි දාන්නේ උත්තර ටික. ඒක නිසා Telegram channel එකේ link එක දාලා තියන්න. channel එකට join වෙන්න group එක නෙවෙයි channel එකට join වෙන්න. හරි. group එකට join වෙන්න. මේක තමයි විශේෂයෙන් දාන්නේ මම විශේෂ දේවල්. ඒක නිසා channel එකට join වෙන්න. හරි. එතකොට channel එකට join වුණාම ඒකේ answers ටික ඔයාලට ගන්න පුළුවන්. විශේෂම දේ තමයි මෙයාලා කියන්නේ මේ 9 UTC time එක කියන්නේ ඔයාලා දන්නවා දවල් 2:00 කියන්නේ ඔයාලා මේකට 2:20ට join වෙලා 2:20 25 2:20 වගේ වෙද්දි join වෙලා මේක refresh කරලා ඉන්න මේ page එක. එතකොට ඔයාලට මේකට answers ටික දෙන්න පුළුවන්. ඉක්මනටම ඒ කියන්නේ මෙයාලගේ මේ answers ටික open වෙනවා 2:20 25 30 ඔය time එක ඇතුළත මේක open වෙනවා. හරි. එතකොට මේක ඔයාලට ඉක්මනට answers ටික දෙන්න පුළුවන් වෙන්න ඕනේ. නැත්නම් ඉතින් ඔයාලට කරගන්න වෙන්නේ නැහැ. ඒක නිසා පුළුවන් තරම් ඉක්මනට දෙන්න උත්තර විනාඩි 4-5ක් ඇතුළත. ඉතින් eligible users ලාට මෙයාලා කියන LDO කියන token එක, ඒ වගේම WOO කියන token එක, QI කියන token එක මෙන්න මේ tokens තුන දෙනවා කියනවා. ඉතින් මට answers හම්බෙච්ච ගමන් මම කියපු channel එකට දාන්න. ඒකින්ද channel එකට join වෙලා ඉන්න.
ඉතින් ඔයාලට ඒකට කරගන්න තියෙන්නේ ආන්සර්ස් ටික දුන්න ගමන් ප්‍රශ්න ටික දුන්න ගමන් අර ආන්සර්ස් ටික බලලා නැත්නම් අර උත්තර ටික බලලා ඉක්මනට ප්‍රශ්න ටිකට උත්තර දෙන්න තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා please note කියලා මෙන්න මේ ටික කියවන්න කියලා තියෙනවා. ඉතින් not be able to participate in the activity once or reward on distribute කරාට පස්සේ ඔයාලා මේකට කරාට වැඩක් නැහැ කියලා තමයි කියන්නේ. හරි. Who and QI rewards are only available users on never subscribe simple unlock product. මෙන්න මේ ඔයාලට කියලා තියෙනවා මෙතන who මෙන්න මේ tokens දෙක හම්බෙන්නේ මේ වෙද්දි subscribe කරලා නැත්නම් lock products මෙන්න මේ දවසට ඉස්සෙල්ලා මේක subscribe කරලා නැත්නම් එන්නේ ඒ කට්ටියට තමයි හම්බ වෙනවා කියලා තියෙන්නේ. ඉතින් who QI rewards will be automatically ඊට පස්සේ ඔයාලට හම්බෙන මේ tokens දෙක දවස් 150ක් මෙයාලා ලොක් කරනවා. 150කින් තමයි ඔයාලගේ wallet එකට එන්නේ. 150ක් ලොක් කරලා 100ක කමිෂන් එකක් ඔයාලට දෙනවා ඒ දවස් 150 ඇතුළත. ඒ කියන්නේ මෙයාලා ඒක ස්ටේක් කරනවා. ස්ටේක් කරලා ඔයාලට ඒකෙන් ඉන්ටරෙස්ට් එකක් නැත්නම් ඔයාලට coin හම්බෙන ගාන දෙගුණයක් වෙනවා. ඒ කියන්නේ ඔයාලා මේක අන්ලොක් කරගද්දි හරි 100%ක් හම්බ වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මෙන්න මේ විදිහට දවස් 150 100%ක ස්ටේකින් එකට ඔයාලට ඒක අන්ලොක් කරලා තමයි හම්බෙන්නේ. මම කියපු විදිහට ඉතින් ඔයාලට ඒක හම්බෙයි. ඊට පස්සේ මෙතන තියෙනවා අනිත් ඩීටේල්ස් ටික. ඉතින් ඒ ටිකත් කියවන්න. එලිජිබල් වෙන්නේ country religions කියලා තියෙනවා. ඉතින් ඒව ටිකත් ඔයාලා කියවලා බලන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලගේ reward send එකට. ඒ කියන්නේ ඔයාලගේ account එකේ reward send කියන තැනට පැය 48ක් ඇතුළත මෙන්න මේ tokens ඔයාලා වින් කරවුවොත් නැත්නම් ඔයාලා හරියට උත්තර ටික දුන්නොත් පැය 48ක් ඇතුළත මේ reward send කියන එක ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. එතෙන්ද වෙන මේ tokens එනවා කියලා තමයි කියන්නේ. හරි. ඉතින් අනිත් details ටිකත් කියවලා බලන්න. ඉතින් ওই ටික තමයි තියෙන්නේ. ඉතින් මේ binance learn and earn quiz කියන අනිවාර්යෙන් දෙනවා කිව්වොත් දෙනවා. ඉතින් හරියට කරගත්තොත් ඔයාලා හැමෝටම හම්බෙයි. ඒ වගේම මේක කලාතුරකින් ආවේ. කියන්නේ ගොඩ දවසකින් learn and earn quiz එකක් ආවේ නැහැ. සාමාන්‍ය වෙන මාසවල දෙකක් තුනක් එනවා. මාසෙකට දෙකක් වගේ එනවා. ඔන්න මේ මාසෙන ගොඩ කාලෙකින් ආවේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් කරගන්න. අනිවාර්යෙන් Telegram channel එකට join වෙලා ඉන්න. ඒකේ මම answers ටික දාන්න. ඉතින් ඔයාලා කරනවා නම් කරන්න තියෙන්නේ. ඔයාලා මම කිව්වා අර banner එක click කරගන්න කියලා phone එකකින් ගියත්, PC එකකින් ගියත්, laptop එකකින් ගියත් ඔයාලා කෙලින්ම banner එක click කරගන්න. click කරගත්ත ගමන් මෙන්න මෙතෙන්ද තමයි එන්නේ. මෙතන මේ reward history කියන එකට තමයි අර ඔයාලා කරන එව්ව බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයාලා මේ වෙද්දි learn and earn quiz කරලා earn කරපුවා මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන processing කියලා දියේ processing කියලා පැය 48ක් ඇතුළත ඔයාලගේ reward send එකෙන් reward send එකට එයි. හරි. reward history එක reward send එකට එයි. එතන මෙතන බලා ගන්න පුළුවන් පළවෙනිටම what is who network. මෙන්න මේ network මෙන්න මේක මොකක්ද කියලා අහලා තියෙනවා. ඉතින් මේකට ඔයාලට answers දෙන්න තින්නේ මෙන්න මෙහෙමයි. මෙතන start course කියන button එක click කරා. ඉතින් මේක දැන් ක්ලික් කරාට අපිට මොකුත් කරගන්න බෑ. මොකද මේක ටයිම් එකක් දීලා තියෙනවා මෙයාලා. ඒ ටයිම් එකට ජොයින් වුණ ගමන් ඔයාලට ඒක කරගන්න පුළුවන්. ඊට පස්සේ පෙන්න මේ කහ පාට මේ බටන් එක මෙහෙම ක්ලික් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ පහ හතරක් තියෙනවා මෙතන. ඊට කියන්නේ මේ හතරම සම්පූර්ණ වුණාම මෙතන තියෙන start course හරි start quiz හරි මොකක් හරි start quiz කියලා තියෙයි. ඒක ක්ලික් කරලා ඔයාලට ප්‍රශ්න ටිකට answers ටික දෙන්න තියෙන්නේ. මම කෙලිම Telegram channel එකට දානවා. මට හම්බෙච්ච ගමන් channel එකට join වෙලා ඉන්න. ඊට පස්සේ ඔයාලට අර ටිකට පටස් කරලා දීගෙන යන්න තියෙන්නේ answers ටික. හරි එන්නේ විදිහට තමයි ඒතකොට මේක answers ටික දෙන්නේ සහ learn and earn quiz එක ඉක්මනට ඉවරයක් කරලා දාන්නේ. අනිත් එක ඔයාලා කිව්වා මම WOO කියන token එක ඊට පස්සේ LDO කියන lido token එක ඊට පස්සේ QI කියන මෙන්න මේ token එක. ඉතින් ওই ටික තමයි හම්බෙන්නේ. ඉතින් සමහරක් විට ඔයාලට මෙන්න මේ burger එක මෙන්න මේ courses තව ඒවා ටිකක් open වෙයි. සමහරක් විට ඔක්කොම නෙවෙයි සමහරක් open වෙයි ඔයාලට කරපු නැති ඒවා ඒවත් කරගන්න පුළුවන්. ඉතින් පළවෙනිටම මෙන්න මේ තුනට අවධානය දීලා ඒ තුන ඉක්මනට ඉවරයක් කරලා අනිත් ඒවාටත් ගිහලා කරන්න. එතකොට ඔයාලට $5ක් 10ක් 15ක් වගේ earn කරගන්න අවස්ථාවක් හම්බ වෙනවා. හරි. ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ. ඉතින් QA ඉතින් ඔයාලට try එකක් දෙන්න පුළුවන් මේක හරියට කරගත්තොත්. ඉතින් crypto dollars එකක් ඔයාලා earn කරත් ඒකෙත් ලොකු වටිනාකමක් තියෙනවා. ඒක නිසා අනිවාර්යෙන් try එකක් දෙන්න. step by step මම හැමදේම පැහැදිලි කරන විදිහ ඉතින් answers ටිකත් මට හම්බුන ගමන් දානවා Telegram channel එකට. ඒකට join වෙන්න. ඔය ටික තමයි විශේෂම details එක. ඉතින් මේ ටිකත් කියවලා බලන්න. ඉතින් ඔයාලට මෙයාලගේ date එක තියෙන්නේ 10/19 9 UTC time එක කියන්නේ දවල් 2:00 කියන්නේ 2:25 වෙද්දිවත් ඔයාලා join වෙලා refresh කරලා බලන්න මේක. ඔයාලා page එක refresh කරන්න ඕනේ. මෙන්න මේක refresh කරලා ඔයාලා start course කරලා බලන්න. එතකොට ඔයාලට answers ටික දෙන්න තියෙන්නේ ප්‍රශ්න ටික ඔයාලට පෙන්නුවත්. හරි. ඔය විදිහට ඉක්මනට කරලා දාන්න. ඉතින් channel එකට join වෙන්න. ඔච්චර අද වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන තියෙන crypto box giveaway. මෙන්න මේකත් click කරලා එකත් කරගන්න. ඒක කරන විදිහ මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා binance ගැන. ඒක කියලා දුන්නා මේක කරන විදිහ. ඉතින් ඒකත් බලලා මේ crypto box giveaway එකත් කරගන්න. ඉතින් අනිවාර්යෙන් මේකත් කරගන්න. මේක ඉතින් ready වෙලා ඉන්න කරන්න. channel එකට join වෙලා වැඩ ටිකත් කරගෙන ready වෙලා ඉන්න. හරි. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.
හැමෝටම සුබ දවසක්. අයිබෝන්. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. අනිත් අයට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඩොලර්ස් earn කරන්න තියෙන නිසා අනිවාර්යෙන් ෂෙයා කරලා කට්ටියට සපෝට් එකක් දෙන්න. හැමෝටම earn කරන්න. හරි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අයිබෝන්.